සුබ දවසක් කියලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Active Directory Certificate Service නැත්නම් ADCS කියන රෝල් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. එතකොට මේක ඇත්තට මම අද මේ ඉන්ස්ටෝල් කරන්න යන්නේ domain controller එකක. සාමාන්‍යයෙන් අපි enterprise level එකේදී මම කලින් කියලා තියෙනවා ඔයගලන්ට ADDS නැත්නම් Active Directory එකක් run වෙන එකක run වෙන server එකක වෙනින් roles සාමාන්‍යයෙන් අපි ඉන්ස්ටෝල් කරන්නේ නැහැ කියලා. හැබැයි සාමාන්‍ය certificate service එකක් ගත්තාම අපි ගොඩක් වෙලාවට ඒක additional domain controller එක වගේ install කරනවා. ඒක ලොකු ප්‍රශ්නයක් නැහැ. හැබැයි recommended method එක තමයි ඒකටත් අපිට වෙනම server එකක් use කරන්න පුළුවන් නම් හොඳයි. මොකද තියෙන dependencies අඩු කරගන්න ඕන හින්දා. අපි එහෙනම් ඉක්මනටම යමු කොහොමද මේක install කරගන්න කියලා. අපි සුපුරුදු පරිදි මේ server role එක install කරගන්න විදිහ තමයි ඒක කරන්නේ. ඔයගොල්ලන්ට පේන මේ පළවෙනි එක මෙතන තියෙනවා මේ Active Directory Certificate Service කියන එක. ඒක අපි ටික එක දාලා enable කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන features ටික මෙතනින් add කරගන්නවා. අපිට එතකොට මෙතෙන් දෙනවා අපිට මොන වගේ servicesද මේ ADCS එක ඇතුළේ use කරන්න ඕනේ. ඒ ටික අපි ටික කරගන්නවා. මම දැනට මෙන්න මෙතන Certificate Authority කියන option එකයි Certificate Enrollment Policy web service කියන එක මම මෙතෙන්දී ටික එක දාගන්න. පස්සේ මට පුළුවන් මේ ටික ඉතුරු ඒවා අවශ්‍ය පරිදි ඇඩ් කරගන්න. එතකොට ඒකට අවශ්‍ය කරන අනිත් IIS web service එකට අදාළ features ටික තමයි මෙතෙන්දී ඉන්ස්ටෝල් කරගන්නේ. ඇත්තටම කියනවා නම් IIS කියන එක ADCS වලදී ගොඩක් use වෙනවා. ඒක තමයි මෙතන මෙන්න මේ features ටික ඉන්ස්ටෝල් කරගන්න recommend කරන්නේ. මෙතන පෙන්න summary එක අපි මොනවද ඉන්ස්ටෝල් කරන්න යන්නේ කියලා. ඔයගලන්ට දැන් පේනවා අපේ installation wizard එක finish වෙලා තියෙනවා. මම මෙතනින් configure කියන option එකට ගිහිල්ලා මෙතනින් ඉස්සරහට යනවා. එතකොට configuration එකත් එක්ක එතෙන්දී මමට credential provide කරන්න අවශ්‍යයි. එතකොට මෙන්න මෙතන ඔයගලන්ට පේනවා දැනටමත් මම log වෙලා ඉන්න admin user අරගෙන තියෙනවා. මට ඒක change කරන්න පුළුවන් ඕන වෙලාවක මෙතනින්. නමුත් මම දැනට මේ define වෙලා තියෙන නැත්නම් දැනට pick කරලා තියෙන administrator මෙතන use කරනවා. එතකොට මම ඉන්ස්ටෝල් කරගත්තු බයිනරිස් ටික මෙතන පෙන්වනවා. නැත්නම් අපි රෝල් සර්විස් ටික මෙතන පෙන්වනවා. ඒ ටික මම මෙතන ටික් එක දාගන්නවා. පළවෙනි එක, දෙවෙනි එකක් ටික් එකක් දාගන්නවා. ඒ දෙක මම කන්ෆිගර් කරන්න දෙනවා. එතකොට මෙතන පෙන්වනවා ඉස්සෙල්ලාම මොකද්ද type එක මගේ certificate authority එක. එතකොට මම මෙතෙන්දී ඇත්තටම කරන්න යන්නේ මම domain environment එකකින් ඉඳලා enterprise root C එකක් තමයි දාන්නේ. නැත්නම් මට පුළුවන් standalone එකක් දාන්න. එතකොට ඒකේ purpose එක මේක offline ගෙනියන්න පුළුවන් අපිට security purpose වලට සහ other various reasons වලට. එතකොට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම මේ වෙලාවේ. මොකද මම domain environment එකේ ඉන්න හින්දා මම යන්නේ මෙන්න මේ පළවෙනි option එකත් එක්ක. ඊට පස්සේ මෙතන එනවා මම දාන්න යන root C එකක්ද නැත්නම් subordinate C එකක්ද කියන එක. එතකොට අපේ environment එකේ දැනටමත් ADCS එක නැත්නම් certificate authority එකක් නැති හින්දා මට යන්න වෙන්නේ මෙන්න මේ root C කියන option එකත් එක්ක. හැබැයි මම මේක දාලා තව මට additional නැත්නම් subordinate C එකක් දාන්න අවශ්‍ය වුණොත් මන්ට ඊළඟට යන්න තියෙන්නේ මෙන්න මේ option එකත් එක්ක. එතකොට මම දැන් මෙන්න මේ root C කියන option එකත් එක්ක තමයි ඉස්සරහට move වෙන්නේ. මෙන්න මෙතින් දහන ප්‍රයිවට් කී එකක් අලුතෙන් හදන්න මම කිව්වා වගේ මේ පළවෙනි CA එක හින්දා නැත්නම් certificate authority එකේ හින්දා අපිට ප්‍රයිවට් කී එකක් නෑ. මම ඒක හින්දා අලුත් එකක් ක්‍රියේට් කරනවා. එහෙම නැත්නම් අපිට ප්‍රයිවට් කී එකක් දැනටමත් තියෙනවා. නැත්නම් අපි වෙන තැනක මීට කලින් CA එකක් දාලා එක මේ පැත්තට move කරනවා නම් හරි නැත්නම් backup restore එකක් වගේ යනවා නම් මෙන්න මේක අපිට පුළුවන් existing private කියන එක ගිහිල්ලා select කරලා ඒකට අදාළ private key එක browse කරගන්න. මම පළවෙනි එකත් එක තමයි මෙතන දන්නේ create new private key කියන option එකත් එක්ක. එතකොට මෙතෙන්දී අහනවා මොකද්ද cryptographic algorithm එක අපි use කරන්න කියන එක. මම මෙතන by default select කරලා දෙන 256 එකත් එක්ක යනවා. එතකොට මෙතන අහනවා CA name එක මොකක්ද කියලා. මට මෙතන CA name එක මට වෙනස් name එකක් දෙන්න පුළුවන් ඕනනම්. මේක ගොඩක් වෙලාවට server name එකත් එක්ක තමයි ගන්න. ඔයගොල්ලන්ට පේනවා මේ DC01 කියලාත් එක්ක තියෙනවා. මම මෙතන දානවා contoso root CA කියලා. මට ඒ නම වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මෙතෙන් දහනවා අපේ root CA certificate එක කොච්චරද validity period එක. නැත්නම් CA එක
වැලිඩිටි එක කොච්චරක්ද කියලා මට මේක දාන්න පුළුවන් මෙන්න මේ years month weeks වලින් නැත්තම් මෙතන මට කැමති දවසක් ඉලක්කමක් දෙන්න පුළුවන් ගොඩක් වෙලාට default value එකත් එක තමයි දෙන්නේ මේ ගොඩක් කට්ටිය අවුරුදු 10ක් දානවා හැබැයි security reasons වලට මේක මොකක් හරිලා compromise වුණොත් එහෙම මේක අවුරුදු මතවරෙන් අවුරුදු 5ක් හරි ගිහලා expire වෙන විදිහට තියෙන එක හොඳයි ඒකින්ද අපි මෙතන අවුරුදු 5ක් කියන එක සිලෙක්ට් කරලා යන්න පුළුවන් නැත්තම් මෙතන ගොඩක් වෙලා කට්ටිය අවුරුදු 2 දාන වෙලාවලුත් තියෙනවා මෙතන තමයි ඇත්තටම database එක locate වෙන්නේ මේ certificate authority එකේ ඊට පස්සේ මෙතෙන් දාන Windows integrated authentication ද කියන එක. එතකොට මේක මෙතනද මෙහෙම විදිහට select වෙන්න හේතුව තමයි අපි දැනටමත් domain environment එක මේකදම් කරන හින්දා එතකොට අපිට පුළුවන් මෙන්න මේ option එකත් එක්කම යන්න. මෙතෙන් ධ්‍යානවත් දැනටමත් අපි ගාව SSL certificate එකක් තියෙනවා අපිට මෙතෙන්දී පුළුවන් ඒක use කරන්න. එහෙම නැත්නම් මම මෙතන දෙවෙනි option එකත් එක්ක ගිහිල්ලා මේක configure කරගන්න. මෙන්න මෙතන summary එකක් කරන අපි මොකද කරන්න යන්නේ කියලා දැන් මම මේක configure කියන එකට යනවා. ඒතර ඔයගොල්ලන්ට පේනවා configuration එක දැන් පටන් ගත්තා. මේක පොඩි වෙලාවකින් ගිහිල්ලා configuration එක ඉවරලා මේක finalize වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා අපේ configuration එක successfully ඉවරලා තියෙනවා. දැන් මට තියෙන මේක close කරගන්න විතරයි. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේ tools menu එකට ගිහිල්ලා මේ විදිහට certificate authority එකට යන්න. ඔයගොල්ලන්ට පේනවා certificate authority එකට ගියාම මෙතන පෙන්නනවා root CA එක. මට මෙතන පෙන්නනවා මොනවද certificate වර්ග issues certificate මොනවද pending request මොනවද තියෙන users ලගෙන් failed request මොනවද ඊට පස්සේ මෙතන තියෙනවා certificate templates මොනවද තියෙන්නේ කියලා. එතකොට ප්‍රධානම template එකක් තමයි අපි පාවිච්චි කරන මෙන්න මේ web server template එක. හොඳයි මම හිතනවා ඔයගොල්ලන්ට දැන් idea එකක් තියෙන කොහොමද Active Directory certificate service එක කොහොමද enable කරගන්නේ Windows server එකක කියලා. අපි එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකක හමු වෙන තුරු සැමට සුබ දවසක්.